Hello, good morning හැමෝටම වෙලාව 4:33යි. මම දැන් යන්නේ කැන්ඩි වලට යන්න මම ආවේ කටුනායක ගුවන්තොටුපළ බස් එක ගන්න බස් හෝල්ට් එකට. කැන්ඩි වල ඉඳන් මම අද යනවා ගල්බොඩ ඇල්ල බලන්න. ගල්බොඩ ඇල්ල තියෙන්නේ කැන්ඩි වල ඉඳන් කිලෝමීටර් 30ක් යන්න ඕනේ. අපිට ට්‍රේන් එකේ විතරයි තැනට යන්න පුළුවන්. එතකොට බලමු අපි කොහොමද යන්නේ කියලා. කැන්ඩි වලට ඇහලා බහැලා මේ රෝල් එකක් කනවා. ගල්බොඩට යන ට්‍රේන් එක තමයි එන්නේ තව ටිකකින්. පැයකටත් වඩා තියෙනවා ට්‍රේන් එකේ එන්න. මම වේලපා වැඩි ඇත්තරම බස් එක ආවා ගොඩක් වේගෙන්. පාන්දර ට්‍රැෆික් එක අඩු නිසා බස් එක එනවා ඉක්මනට. ඒ නිසා අද කැන්ඩි වලට ඉක්මනින්ම ආවා. දැන් නම් ටූරිස්ට්ලා ටිකක් ඇවිල්ලා ඉන්නවා ලංකාවට. මේක හොඳයි. ඇත්තරම මේ හොඳ ප්‍රවණතාවයක් ලංකාවේ කියන. අපි හිතුවේ නෑ ඇත්තට මේ වගේ ඉම්ප්‍රූව්මන්ට් එකක් මෙච්චර ඉක්මනට ලැබෙයි කියලා. නමුත් අපි ලබලා තියෙනවා ලොකු ඉම්ප්‍රූව්මන්ට් එකක්. ඒ කියන්නේ සංචාරකයන් ලංකාව පිළිබඳ ලොකු විශ්වාසයක් තිබලා තියෙනවා. ඒ විශ්වාසය අපි රකින්න ඕනේ හැමදාම. අපි යමු බලන්න මොනවද තියෙන්නේ කියලා. ට්‍රේන් එක ඇවිල්ලා තියෙන්නේ. සෙකන්ඩ් ක්ලාස් තමයි ගත්තේ. නගින්න යන්නේ. ට්‍රේන් එක පොඩ්ඩක් විතර ක්‍රවුඩ්. බලමු අපිට ස්ලොට් එකක් තියෙයිද කියලා. බලමු තාම ට්‍රේන් එක යන්න නම් පටන් ගත්තේ නෑ. රයිට්. අපි යන්න පටන් ගත්තා. දැන් විනාඩි 10ක් විතර වෙනවා. ගල්බොඩට යන්න එකම දේ තමයි ට්‍රේන් එක. ට්‍රේන් එකෙන් ගිහිල්ලා අපි බැහැලා කිලෝමීටර් එකමාරක් දෙකක් විතර පයින් යන්න ඕනේ ඇල්ල ළඟට. ලස්සන පරිසරයක් තියෙනවා බලා ගන්න. අපි යමු ඉස්සරහට මොනවද තියෙන්නේ කියලා බලමු. මම යන්නේ දැන් නෙක්ස්ට් ට්‍රේන් එක පොඩ්ඩක් බලා ගන්න. ඊළඟ ට්‍රේන් එක තියෙන වෙලාව බලලා වෙලා කතා කරමු. සාමාන්‍යයෙන් අපිට ඉච්චර වෙලාවක් යන්න එතෙන්ට 5 කිලෝමීටර් එකමාරක් දෙකක් විතර යන්න තියෙනවා. මුරුක් අපේ පැත්තේ මුරුක් වගේ නෙමෙයි මේක. හොඳයි ගන්න මේවා හොඳට හැපෙනවා. මේ ආයෙ පැත්තේ යකඩ වගේනේ.
මුල්කු වැටුණා. බයි මෙහෙමයි විස්තරේ. අපේ channel එක subscribe කරන්න අමතක නොකර bell button එකට පටවුන් ගාල එකක් ගහන්න. මම තා මුරුකු භාගයක් කරනවා. මගේ එක වැටුණා. මොකම මේ කා හම්බුනේ. අන්න උඹලා වීඩියෝ ඉන්න ඔලන්නේ. හරි එළගිරි. මේ නිවාඩුවක් ගත කරන්න එන්න one day trip එකක් ආවා හැකි. one day trip එකක් යනවා නම් කොළඹ ඉඳන් එනවා නම් උදේ ඔයාලා අල්ලන්න ඕනේ 8:00 8:45 ට්‍රේන් එක කැන්ඩි වලින් one day trip එකක් එන්න පුළුවන්. මේ අපි ආපු රේල් පාර පේනවා මෙතෙන්ට. රේල් පාරේ උමං මාර්ගයක් තියෙන්නේ ඒකත් පේනවා මෙතෙන්ට. ඔයාලට පෙන්නන්න. සාමාන්‍යයෙන් කැන්ඩි නම් හරි කොළඹුයි නම් හරි අපි ඇල්ල යනවා නම් එහෙම නැත්නම් බදුල්ල යනවා නම් අපිට මේ තැන මිස් වෙනවා. ඒ කියන්නේ අපි මේ තැන පහු කරගෙන තමයි යන්නේ. ගොඩක් අය තැන මේ තැන දන්නේ නැහැ. හැබැයි මේ ෂූස් දාන්න අපි සෙරෙප්පු දාගෙන ආවේ. මෙයා ෂූස් දාගෙන ඉලා තියෙන්නේ. ඒක හොඳයි ආරක්ෂාවට. මේ තැන අපවිත්‍ර කරන්න එපා. මොකද මේ තැන ලස්සන තියෙන්නේ අපි මේක පිරිසිදුවට තියාගන්න කාලේ මේක ලස්සනට තියෙන හැම දෙයක්ම අපි පරිභෝජනය කරනවා වගේම ඒ දේවල් ආරක්ෂා කරගන්නත් අපි දැනගන්න. ඒ කියන්නේ අපි මේ වගේ ලස්සන බලලා සතුටු වෙනවා වගේම මේවා පරිස්සම් කරගන්නත් අපි දැනගන්න. පේර වර්ගයක් හම්බුණා. බලමු අපි කාලා මොන වගේද කියලා. පේර වර්ගයක්. ගොඩක් රහයි. පොඩි වුණාට. ගොඩක් රහයි. පොඩි මල්ලි කෙනෙක් විකුණන්නේ. 40යි පැකට් එක. අනිවාර්යෙන් එකක් අරගෙන ඉන්න උඩට. කකා යන්න. මහන්සි නැතුව යනවා. බූස්ට් වෙනවා. පාව වෙනවා. ලකිරි වගේ. පීස්. මේ වෙලාවේ අපිත් එක්ක ඉන්නවා මෙතන අපේ ටිකට් කවුන්ටර් එකේ එතන ඉන්න අයියා. ඇල්ල ගැන විස්තර ටිකක් අහමු. අයියාගේ නම මොකද්ද? මම නයිරු චාමර. මේ අයියත් මේ ආවටම මම නාවලපිටිය ටවුන් එකේ. මේ ඇල්ලේ උස කොච්චරද සාමාන්‍යයෙන්? සාමාන්‍යයෙන් මීටර් 200 ගණක් වගේ කියලා තමයි කියන්නේ. මීටර් 200 ගණන්. ඕකේ ඇල්ල උඩට යනකොට තව ඇලි හොම තියෙනවා. ඒ කියන්නේ තට්ටු වගේ තියෙනවා. උතනින් උඩට යන්න මේක මේ අර මේ ප්‍රොජෙක්ට් එක තියෙනවානේ. ඒ ප්‍රොජෙක්ට් එකේ මේව එකක් තියෙනවා උඩ. රයිට්. ඒක නිසා උඩට යන්න දෙන්නේ නැහැ. හරි. කරලා තියෙනවා. එතකොට මේ ඇල්ලේ අවම වශයෙන් මීටර් 200ක්ට වඩා උසයි. ඒ හින්දා ඔයාලා පරිස්සම් වෙන්න මේකේ උඩට නගින්න කරන්න යන්න එපා. ඇල්ල බලලා බිම ඉඳන් බලලා පල්ලෙහා ඉඳන් වතුර ටිකක් ඕනනම් පාගලා එන්න උඩට නගින්න කරන්න යන්න එපා. මොකද මේකේ වතුර එන්නේ සාමාන්‍යයෙන් අපි දන්නේ නැහැ වතුර කොහොමද මේක හැසිරෙන්නේ කියලා.
මේ අයියේ මේ ඇල්ලට මේක බලන්න එනවා නම් සාමාන්‍යයෙන් මම අපි ආවේ කැන්ඩීන ට්‍රේන් එකේ තමයි ආවේ. ඊට අමතරව තව ක්‍රමයක් තියෙනවද දෙන්න? ට්‍රේන් එකට අමතරව තමන්ගේ වාහනය කියනවා නම් නාවලපිටිය ටවුන් එකට ඇවිල්ලා ටවුන් එකෙන් මාපකන්ද කියන ප්‍රදේශයේ මාපකන්ද කියන පැත්තට තියෙන පාරේ කෙලින්ම ආපුවාම මාපකන්ද කියන ගමට එන පාරේ අවසාන කෙළවර තමයි මේ. මාපකන්ද ගමේ අවසාන කෙළවර මේ. මේ පාර එන මේන් රෝඩ් එකෙන් ඇවිල්ලා මේ තියෙන පාර මේ ඉවර වෙන්නේ මෙතනින් තමයි. ඒ කියන්නේ මේ ආයෙත් මිනිසුන්ට කරදර වෙන්න දෙයක් නැහැ. කෙලින්ම මේ මෙතනට තමයි. කෙලින්ම මෙතෙන්ට එන්නේ. එතකොට නාවලපිටිය ටවුන් එකට ඇවිල්ලා එතනින් ඉඳන් තමයි එන්න ඕනේ. මාපකන්ද පාර කියන මාපකන්ද පාර කිව්වම හැමෝම දන්නවා. මාපකන්ද පාර කියන මාපකන්ද පාරේ තමයි එන්න ඕනේ. මාපකන්ද පාර කෙරවල වෙන්නේ මේ ඇල්ලෙන් තමයි. එතකොට කිසි බයක් නැහැ, හොයාගන්නත් පුළුවන්. මේ පර්සනල් වාහනයක එනවා නම් මේ නාවලපිටිය ටවුන් එකට ඇවිල්ලා මාපකන්ද පාරේ දිගටම එන්න. කෙරවලේ තමයි තියෙන්නේ. අපි රෙකමන්ඩ් කරන්න ඕනේ මෙයාලා එක්ක ට්‍රේන් එකේ කැන්ඩී නම් ට්‍රේන් එකේ එන්න ඕනේ. එහෙම නැත්නම් ඇල්ල පැත්තේ මේ පැත්තේ නම් ට්‍රේන් එකේ එන්න ඕනේ. එහෙම නැත්නම් නාවලපිටියට තමන්ගේ පෞද්ගලික වාහනයක ඇවිල්ලා එන්න ඕනේ. එහෙම නැත්නම් බස් එකේ එන්න ඕනේ. බස් එකේ ආවොත් කිලෝමීටර් 4ක් විතර අපිට මේ ස්ථානයට පයින් එන්න වෙසිද්ධ වෙනවා. ඒක තමයි මෙතන තියෙන සාරාංශය ගත්තොත් අයියාට මොකක්ද දෙන්න තියෙන ඇඩ්වයිස් එක දැන් මෙතෙන්ට එන්න බලන්න එන අයට. ඉතින් බලන්න එන්න ගොඩක් මිනිස්සු එනවා. බලන්න මම නම් හිතනවා මේ වටිනා තැනක් කියලා. මොකද මේ ලංකාවේ තියෙන බරම වතුර තමයි මේ ගමන් මේ යන්නේ. ලංකාවේ තියෙන බරම වතුර. එතකොට මේකෙන් අපිට ප්‍රයෝජනයක් ගන්න නම් මේ අපිට විදුලි උත්පාදනය සඳහා ගොඩක් වැදගත් වෙනවා. මොකද වතුර බරයි. එතකොට මේක පිරිසිදු වතුර මේ පානීය කරන්නත් පුළුවන් අපිට මේ තියෙන හොඳම පිරිසිදු වතුර මේ වතුර යන්නේ. ඒ හින්දා අපි දැනගන්න ඕනේ තැනකට ඇවිල්ලා මේ තැන පරිස්සම් කරගන්න තමන් පරිස්සම් වෙන්න. ලස්සනයි. නාස්ති කරන්න එපා. පරිස්සමට ඇවිල්ලා මේක බලන්න. right. thank you අයියේ. thank you. හරි thank you. මේක අල්ලන්න වැඩිය මේ හල්ලින් පදතල අල්ලන්න එපා. අත ලෙස්සලා යවන්න එපා. මේකට අත මේක දෙපැත්තේ දෙන කම්බියට අත ලෙස්සන් ගියොත් අත තුවාල වෙන්න ඉඩ තියෙනවා. අපි දැන් නැග්ගා අහස් නරඹුම් මැදිරියට. අහස් නරඹුම් මැදිරිය කියන්නේ උඩ ඉඳන් තමයි අපිට ඇල්ල බලන්න තියෙන්නේ. මේ ඇල්ල ළඟටම යන්න ඕනේ නැහැ. ඇල්ල බලන්න ඇල්ල ඉන්නා වගේ මෙතන ඉඳන් ඇල්ල බලන්න පුළුවන්. ඒ තරම් ලස්සනට අපිට ඇල්ල බලන්න පුළුවන්. මෙතන බෝඩ් ගහලා තියෙනවා ඉඳගෙන බලන්න එපා කියලා. ඔයාලට පේනවා මෙතන ඉඳගෙන ඉන්න එපා කියලා බෝඩ් ගහලා තියෙනවා. හැබැයි මේ හින්දා අපි යම් දෙයක නීති රාමුවක් තියෙනවා නම් ඒ වගේ එයාලා අපිට පිළිපැදිය යුතු කරුණු ටිකක් එයාලා මෙන්ෂන් කරලා තියෙනවා නම් කොහේ හරි සඳහන් කරලා තියෙනවා නම් අපි ඒක පිළිපැදිය යුතුයි. මොකද අපේ ආරක්ෂාවට තමයි මේ දේවල් එයාලා එහෙම දාලා තියෙන්නේ. අපේම හොඳට මේ දේවල් තවත් ආරක්ෂා කරගන්න. එතකොට අපි දැන් ඉන්නේ එතන. බලන්න කොහොමද ඔයාලට ඇල්ල පේන්නේ කියලා. මේ තමයි ගල්බොඩ ඇල්ල. බලන්න කොච්චර ලස්සනද කියලා. නරඹුම් මැදිරිය තියෙනවා. දියැලට පල්ලහැට යන පාර තියෙනවා. කෙලින්ම දියැල් අයිනට යන පාරකුත් තියෙනවා. දියැල් අයිනට යන්න පරිස්සමට ඔයාලට පේනවද දැන්?
මීරිකඩ වගේ එනවා. ඒ කියන්නේ මීදුම වගේ එනවා. පරිස්සමට මේ ගල් වල ලෙතන මම තාම වතුරේ බහලා ඉන්නේ. දන්නෙත් නෑ. ලස්සනට ඉන්නවා එළුව වගේක්. මං එතෙන්ට යන්නේ එළුව ටික පොඩ්ඩක් බලන්න. ගලක් උඩ ඉන්නවා එළුව සෙට් එකක්. මං එතෙන්ට යන්නේ එළුව ටික බලන්න. තේවත්තක් නැද්දෙන් ලස්සනයි මුළු පළාතම. ටක් ගාලා එතෙන්ට ගිහිල්ලා සත්තු ඉන්නවද දන්නෙත් නෑ. හැබැයි පාරක් වගේ තියෙනවා. පාරේ තමයි යන්නේ. එළුව ඉන්න අර පේනවනේ එළුව ඉන්නවා. මම එළවයිද දන්නේ නැහැ කයිද දන්නේ නැහැ අනිත් දන්නේ නැහැ. මම පොඩි වීඩියෝ ක්ලිප් එකක් අරගෙන